පසුගිය ජූලි මාස 3 වෙනි දින හිටපු අමාත්‍ය රිචාඩ් බදුරුදීන් යන අයගේ බොරැල්ල පොලිස් ස්ටේෂනේ බෞද්ධාලෝක මාවතේ පිහිටි නිවසක සේවිකාවක්ව සිටි 16 හැවිරිදි දැරියක් කොළඹ ජාතික රෝහලට පිලිස්සුම් තුවාල සහිතව ඇතුළත් කරනු ලැබුවා. එම දැරිය පෙරේදා එනම් ජූලි මාස 15 වෙනි දින ජාතික රෝහලේදී මිය ගියා. මේ සම්බන්ධයෙන් මහේත්‍රාත් පරීක්ෂණයක් සහ පශ්චාත් මරණ පරීක්ෂණයක් පවත්වා තිබෙනවා. ඒ වගේම බොරැල්ල පොලිසිය විසින් පුද්ගලයන් 10 දෙනෙකුගෙන් පමණ මේ සිද්ධියට අදාළව ප්‍රකාශ සටහන් කර තිබෙනවා. ඒ වගේම මෙහිදී අධිකරණ වෛද්‍ය නිලධාරීවරයා විසින් පශ්චාත් මරණ පරීක්ෂණ වාර්තාව නිකුත් කර තිබෙනවා. ඒ අධිකරණයේ වෙත ඉදිරිපත් කිරීමෙන් අනතුරුව මේ මරණය සම්බන්ධයෙන් අධිකරණයේ විසින් තීරණයක් ලබා දීමට නියමිතයි. කෙසේ වෙතත් පශ්චාත් මරණ පරීක්ෂණ වාර්තාවේ සඳහන් සමහර කරුණු සම්බන්ධයෙන් තවදුරටත් විමර්ශනය සිදු කිරීම සඳහා කෙසේ වෙතත් පශ්චාත් මරණ පරීක්ෂණ වාර්තාවේ සඳහන් සමහර කරුණු සම්බන්ධයෙන් තවදුරටත් විමර්ශනයක් සිදු කිරීමට ශ්‍රී ලංකා පොලිසිය තීරණය කර තිබෙනවා. ඒ අනුව ඒ සම්බන්ධයෙන් බොරැල්ල පොලිසිය සමග කොළඹ දකුණ ළමා හා කාන්තා කාර්යාංශය විසින් විශේෂ විමර්ශනයක් ආරම්භ කර තිබෙනවා. මෙම දැරිය මිය යන විට වයස අවුරුදු 16යි මාස 8ක දැරියක් බවටයි වාර්තා වෙන්නේ. කෙසේ වෙතත් ඇය මෙම නිවස වෙත රැගෙන විත් තිබෙන්නේ පසුගිය වර්ෂයේ ඔක්තෝබර් මාසයේදී. ඒ වන විට ඇගේ වයස අවුරුදු 15යි මාස 11ක් පමණ වෙනවා. ඇය ඩයගම ප්‍රදේශයේ සිට රැගෙන විත් තිබෙනවා. මේ සියලු කාරණා සම්බන්ධයෙන් විශේෂ විමර්ශනයක් සිදු කිරීමට තීරණය කර තිබෙනවා. ඒ වගේම දැරියගේ මවගෙන් මීට පෙර ප්‍රකාශයක් සටහන් කර ඇති අතර තවදුරටත් ඇයගේ මවගෙන් ප්‍රශ්න කර වැඩිදුර ප්‍රකාශයක් සටහන් කිරීමට නියමිතව තිබෙනවා. කොළඹ දකුණ කොට්ටාශ ළමා කාන්තා කාර්යාංශය සමග බොරැල්ල පොලිසිය තවදුරටත් මේ සම්බන්ධයෙන් විමර්ශන සිදු කරනු ලබනවා. එමෙන්ම ඊයේ දින කැලණිය පොලිස් ස්ථානාධිපතිවරයාට ලැබුණු තොරතුරක් අනුව කැලණිය ප්‍රදේශයේදී නීති විරෝධී ලෙස මෙරටට ආනයනය කර ප්‍රවාහනය කරන ලද කහ තොගයක් අත්අඩංගුවට ගෙන තිබෙනවා. මෙම කහ තොගය කිලෝග්‍රෑම් 800ක් පමණ වන බවටයි වාර්තා වෙන්නේ. මේ සම්බන්ධයෙන් සැකකරුවන් 30 දෙනෙක් සමග ලොරියක්ද අත්අඩංගුවට ගෙන තිබෙනවා. මෙම සැකකරුවන් අද දින මහර අධිකරණයේ වෙත ඉදිරිපත් කිරීමට නියමිත අතර මේ සම්බන්ධයෙන් කැලණිය පොලිසිය විසින් තවදුරටත් පරීක්ෂණ පවත්වනවා. ඒ වගේම මෙසේ අත්අඩංගුවටගත් පුද්ගලයන් වත්තල කඩවත සහ කොළඹ ප්‍රදේශවල පදිංචිකරුවන් බවට අනාවරණය වී තිබෙනවා. තවදුරටත් පරීක්ෂණ ක්‍රියාත්මකයි. වගේම ශ්‍රී ලංකා පොලිසිය විසින් නිරෝධායන රීතීන් කඩ කිරීමට අදාළව පුද්ගලයන් 207 දෙනෙක් ඊයේ දිනේදී අත්අඩංගුවට ගෙන තිබෙනවා. මේ දක්වා අත්අඩංගුවට ගෙන ඇති මුළු සංඛ්‍යාව 50391ක් පමණ වෙනවා. තවදුරටත් නිරෝධායන මෙහෙයුම් ක්‍රියාත්මක කරන අතරම පළාත් සංචරණ සීමාවේ ආකාරයටම ක්‍රියාත්මක වෙනවා. ඒ අනුව බස්නාහිර පළාතට ඇතුළු වන සහ පිටවන ස්ථාන 13කදී සිදු කරන ලද විශේෂ පරීක්ෂාවන් වලදී පුද්ගලයන් 5108 දෙනෙක් ඔවුන් පැමිණි වාහන සමග පරීක්ෂාවට ලක් කර තිබෙනවා. ඒ වගේම පුද්ගලයන් 96 දෙනෙක් ඔවුන් පැමිණි වාහන 51ක් සමග ආපසු හරවා යවා තිබෙනවා. පළාත් සංචරණ සීමා උල්ලංඝනය කරමින් ගමන් කිරීමට පැමිණි අවස්ථාවේ මෙසේ ආපසු හරවා යවා තිබෙන්නේ. තවදුරටත් මේ සම්බන්ධයෙන් මෙහෙයුම් ක්‍රියාත්මක කරනු ලබනවා. ඒ වගේම විශේෂයෙන්ම ඊයේ සහ පෙරේදා දිනයන්හිදී පොලිස් බුද්ධි නිලධාරීන් විසින් කොළඹ නගරය සහ ඒ අවට ප්‍රදේශවල ස්ථාන රැසකදී මුහුණු ආවරණ නොපළඳින ඒ වගේම මුහුණු ආවරණ නිසියාකාරව නොපළඳින පුද්ගලයන් පිළිබඳව නිරීක්ෂණය කර තිබෙනවා. ඒ අනුව මේ සතිය අන්තයේ ඉදිරි දින කිහිපෙත් මුහුණු ආවරණ නොපළඳින හෝ නිසියාකාරව පැළඳ සිටින පුද්ගලයන් සම්බන්ධයෙන් විශේෂ මෙහෙයුම් ක්‍රියාත්මක කිරීමට නියමිතව තිබෙනවා. වැඩිපුර නිලධාරීන් යොදවා මේ මෙහෙයුම් ක්‍රියාත්මක කරනු ලබනවා. එමෙන්ම 2020 ඔක්තෝබර් 15 වෙනි දින ප්‍රකාශයට පත් කරන ලද ගැසට් පත්‍රය සහ නිරෝධායන සහ රෝග වැළැක්වීමේ ආඥා පනතේ ප්‍රතිපාදනත් දණ්ඩ නීති සංග්‍රහයේ ප්‍රතිපාදන අර්ථයටතේ යම් තැනැත්තෙක් මුහුණු ආවරණයක් නොපැළඳ ප්‍රසිද්ධ ස්ථානයක හෝ යම් පොදු ස්ථානයක හෝ පුද්ගලික පොදු ස්ථානයක ගැවසෙන්නේ නම් එවැනි අයට එරෙහිව එවැනි පුද්ගලයෙකු අත්අඩංගුවට ගැනීමට හැකියාවක් තිබෙනවා. ඒ වගේම එවැනි අයෙක් නඩුවකදී වරදකරු වුවහොත් ඔහුට රුපියල් 10000ක දඩයක් සහ මාස 6ක හිර දඬුවමක් නියම කිරීමේ හැකියාවක් අධිකරණයට තිබෙනවා.
මේ සම්බන්ධයෙන් තවදුරටත් විශේෂ මෙහෙයුම් සිදු කිරීමට ශ්‍රී ලංකා පොලිසිය එමෙන්ම විශේෂ කාර්ය බලකාය විසින් ඊයේ දින මට්ටක්කුලිය ප්‍රදේශයේදී කරන ලද මෙහෙයුමකදී අයිස් මද්‍රව්‍ය ග්‍රෑම් 50ක් සොයාගෙන තිබෙනවා. ඊට අමතරව කඩුගන්නාව ඊට අමතරව කටුගස්තොට පොලිස් ස්ථානයේ මගින් සිදු කරන ලද මෙහෙයුමකදී හෙරොයින් මත්කුඩු ග්‍රෑම් 105ක් සමග එක් පුද්ගලයෙක් අත්අඩංගුවටගෙන තිබෙනවා. එමෙන්ම විශේෂ කාර්ය බලකාය තනමල්විල කහකුරුල්ලන් පැලැස්ස ප්‍රදේශයේදී සිදු කරන ලද මෙහෙයුමකදී ගංජා හේනක් වැටලීමක් සිදු කර තිබෙනවා. එහි තිබූ පැල 4000ක් පමණ විනාශ කර ඇති බවටයි වාර්තා වෙන්නේ. ශ්‍රී ලංකා පොලිසිය විසින් සිදු කරනු ලබන මද්‍රව්‍ය වලට අදාළ මෙහෙයුම් අඛණ්ඩව සිදු කරනු ලබනවා. ඔබටත් හැකියාවක් තිබෙනවා ඒ සඳහා දායක වන්නට. ඔබ කල යුත්තේ තොරතුරක් ඇතොත් 19යි 97 දුරකථන අංකය වෙත දැනුම් දීමයි. තවදුරටත් මේ මෙහෙයුම් ක්‍රියාත්මක වනු ලබ. එමෙන්ම මේ සතිය අන්තය උදා වී තිබෙන්නේ ඊට අමතරව තවත් දීර්ඝ සතියන්තයක් ලබන සතිය තුල ක්‍රියාත්මක වෙනවා. මේ කාල පරිච්ඡේදය තුල ජනතාව ගමන් කිරීමේදී පොදු ප්‍රවාහන සේවා භාවිතා කිරීමේදී එක් රැස්වීමේදී නිරන්තරයෙන්ම සෞඛ්‍ය සේවා අධ්‍යක්ෂ ජනරාල්වරයා විසින් ප්‍රකාශයට පත් කර ඇති සෞඛ්‍ය නිර්ණායක වලට අනුගතව කටයුතු කළ යුතුයි. ඒ වගේම ඒ පිළිබඳව අඛණ්ඩ මෙහෙයුම් සිදු කිරීමටත් ආවේශන රාජකාරී සඳහා ආවේශන රාජකාරී යෙදවීමටත් ශ්‍රී ලංකා පොලිසිය බලාපොරොත්තු වෙනවා. පසුගිය මැයි මාසයේ ඒ වගේම ජූනි මාසය තුල සති 5කට ආසන්න කාලයක් සම්පූර්ණයෙන්ම රට වසා දැමීමක් සිදු කිරීමට සිදු වුණා. එයට හේතු වූයේ ජනතාවගේ සිංහල අලුත් අවුරුදු සමය වූ විවිධ නිරෝධායන රීති වලට පටහැනි හැසිරීම. ඒ වගේම මෙම දීර්ඝ සතියන්තයක් පැමිණෙන කාල පරිච්ඡේදයේදීත් ඒ ආකාරයට හැසිරුණහොත් නැවත වතාවක් එවැනි තත්ත්වයන් ඇතිවීමට පුළුවන්. ඒ නිසා ඒ වළක්වා ගැනීමට පියවර ගැනීම සෑම පාර්ශවයකගේම වගකීමක් සහ යුතුයකමක් වෙනවා. ඒ වගේම ශ්‍රී ලංකා පොලිසිය විසින් ඒ සම්බන්ධයෙන් අඛණ්ඩ මෙහෙයුම් ලබන සතිය තුල ක්‍රියාත්මක කිරීමට බලාපොරොත්තු වෙනවා. 207 suspects in connection with the offences of quarantine rules and regulations, face mask and social distancing for a period of last 24 hours. Total number of 50,391 suspects have been arrested in connection with the same offences from the 30th of October 2022 date. In addition to that, we have implemented 13 roadblocks at the entry and exit points of Western Province, and yesterday 5,108 persons have been checked by the officers of the roadblocks. In addition to that, 96 persons have been sent back to their original locations along with 51 vehicles as they were trying to cross the provincial border by violating the provincial restriction order. According to the latest health guideline, the provincial restriction order remains as it is, so therefore general public is not allowed to cross provincial borders. However, due to special circumstances, especially to attend funerals of their close relatives or for medical treatments, general public is allowed to cross borders. Otherwise, the employees of essential services are allowed to cross borders to perform their day-to-day duties. It has been observed by the police officers who were deployed in Mafti in Colombo and suburbs areas, and according to their observation, some persons had been moving on roads without face mask, or otherwise they did not wear their face mask properly. Therefore, we are intending to deploy special police teams in order to apprehend the persons who violate the face mask law in terms of the provisions of the Gazette notification that has been published on the 15th of March 2021 and the provisions of the quarantine and prevention of diseases ordinance and the section 264 of the penal code. If a person is found in a public place without a face mask, it is an offence. It is a cognizable offence and the police can arrest that particular person without a warrant. If a person is guilty of the charges under the quarantine rules and regulation for the offence of face mask,
the court can fine 10,000 rupees or 6 months rigorous imprisonment or both punishments. On the 3rd of July 2021, a 16-year-old girl was admitted to Colombo National Hospital with burn injuries. She had been a domestic servant of the private residence of ex-minister Richard Badruddin, situated at Bauddha Loka Mawata, Colombo 18 Borella police area. The autopsy in respect of the dead body was conducted day before yesterday. In addition to that, the magisterial inquest was conducted in respect of the death. The autopsy report would be submitted to the magistrate court, and accordingly the verdict in respect of the cause of death would be delivered by the magistrate. However, Sri Lanka police are intending to conduct further investigation into the contents of the post-mortem report. The girl has been brought to Colombo in September 2020 at the age of 15 year and 11 months. Accordingly, we are going to record a statement. We are going to record a further statement from the mother of the deceased. We are conducting further investigations.